තාක්ෂණය ගැන හොයන මගේ යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා හතරෙන් දිරාවේ YouTube channel එකට. අදත් ඔයගලන්ට ගොඩාක් වටිනා වැදගත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම කතා කරන්න හදන වීඩියෝ එක ගැන ඔයගලන්ට දල වශයෙන් පොඩි අදහසක් දුන්නොත් අද මම කතා කරන්න හදන්නේ යාළුවනේ ඔයගොල්ලෝ Play Store එකේ තියෙන නොයෙක් application වලින් ඔයගලන්ගේ phone එකේ තියෙන photos, videos, application වල file ඔය වගේ දේවල් තව කෙනෙක්ට බලන එකෙන් වළක්වා ගන්න ඔයගොල්ලෝ සංගවා තියන්න, hide කරලා තියන්න උත්සාහ කරනවා. අන්න ඒකට ඔයගොල්ලෝ Play Store එකේ තියෙන එක එක application third party application භාවිතා කරගන්නවා. අන්නේ application වලින් ඕගොල්ලෝ නොදන්න දැනට තියෙන හොඳම application 5 ගැන තමයි අද මම කතා කරන්න හදන්නේ. අපි වැඩි විස්තර නැතුව වීඩියෝ එකට ගිහලා බලමු මොනවද මේ application 5 කියලා. හරි යාළුවනේ මම කලින් කිව්වා වගේ අපි බලමු පස්වෙනි ස්ථානයේ දිනාගෙන තියෙන ඇප්ලිකේෂන් එක මොකක්ද කියලා. පස්වෙනි ස්ථානයේ දිනාගෙන තියෙන ඇප්ලිකේෂන් එක තමයි calculator lock කියන ඇප්ලිකේෂන් එක. මේක ඔයගලන්ට MB 57කින් මේක Play Store එකෙන් download කරගන්න පුළුවන්. පල්ලෙහා link එක දාලා තිනවා. මේක අවසාන වරට 2020 නොවැම්බර් 26 වෙනිදා අවසාන වරට අප්ඩේට් එකක් වෙලා තිනවා. ඒ වෙනකොට 2.5.2.12 කියන version එක තමයි update එකකින් පස්සේ ඇවිල්ලා තින්නේ. මේක රිලීස් කරලා තියෙන 2019 සැප්තැම්බර් 12 වෙනිදා. මේ වෙනකොට මිලියන 10ක් විතර මේ application එක use කරලා තිනවා, download කරලා තිනවා. reviews විදියට තියෙනවා 4.6 reviews තියෙනවා 473666ක්. බලාගත්ත හැකි ඔයගොල්ලන්ට තරු ලකුණු 5ම සම්පූර්ණ වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ application එක ගොඩක් සාර්ථක කට්ටිය හොඳ කමෙන්ට් දාලා තිනවා. කියන්නේ මේ ඇප්ලිකේෂන් එක ගොඩක් සාර්ථකයි. බැලුවල්මට මේ ඇප්ලිකේෂන් එක පිටින් පේන අයට පේන්නේ කැල්කියුලේටර් එකක් වගේ. උනට ඒක ඇතුලේ තමයි අපි යූස් කරන පාස්වර්ඩ් එක ටයිප් කරාට පස්සේ තමයි කැල්කියුලේටර් එක ඇතුලට ගිහිල්ලා මේ අපේ ෆොටෝස් වීඩියෝස් මේ හයිඩ් කරලා තියාගන්න පුළුවන්. ඒ අතින් බැලුවා ගොඩක් සීක්‍රට් ඇප්ලිකේෂන් එක. පස්වෙනි ස්ථානයට ඇවිල්ලා තියෙන ඇප්ලිකේෂන් එක තමයි කැල්කියුලේටර් ලොක් කියන ඇප්ලිකේෂන් එක. අපි ගිහින් බලමු හතරවෙනි ස්ථානයේ අරගෙන තියෙන ඇප්ලිකේෂන් එක මොකක්ද කියලා. හතරවෙනි ස්ථානයේ අරගෙන තියෙන ඇප්ලිකේෂන් එක තමයි LOCKit කියන ඇප්ලිකේෂන් එක. මේකෙත් link එක පල්ලෙහා description එකේ මම දාලා තිනවා. මේක MB 9.8කට මේක download කරගන්න පුළුවන්. reviews විදියට 4.6 reviews තියෙනවා. මිලියන 10ක් විතර මේ ඇප්ලිකේෂන් එකත් use කරලා තිනවා. කලින් ඇප්ලිකේෂන් එකට වැඩිය ගොඩක් සාර්ථක ඇප්ලිකේෂන් එකක්. කට්ටිය කමෙන්ට් වලිනුත් බලා ගන්න පුළුවන්. මම මේ ඇප්ලිකේෂන් එකෙන් එකට සංසන්දනය කරලා බලලා තමයි අරගෙන තින්නේ. රිවිව්ස් වලිනුත් ඩවුන්ලෝඩ් කරලා තියෙන ප්‍රමාණයනුත් තමයි. ඒ අතරින් බැලුවාම මේක හතරවෙනි ස්ථානයේට මේ ඇප්ලිකේෂන් එක තෝරා ගන්න පුළුවන්. මේක 2016 පෙබරවාරි 3 වෙනිදා තමයි මේ ඇප්ලිකේෂන් එක රිලීස් කරලා තින්නේ. අවසන් වලට 2020 ඔක්තෝබර් 8 වෙනිදා අප්ඩේට් එකක් වෙලා තිනවා. එතකොට 2.3.58 කියන 58WW කියන version එක තමයි run වෙන්නේ. මේක MB 9.75කට download කරගන්න පුළුවන්. මිලියන 10ක් මේක මේ වෙනකොට download කරලා තිනවා. ඔය අතින් බැලුවාම reviews වල තියෙන හොඳ comment එකත් එක බැලුවට පස්සේ හතරවෙනි ස්ථානයට ඇවිල්ලා තියෙන application එක තමයි LOCKit කියන application එක. අපි බලමු යාළුවනේ ඊළඟට තුන්වෙනි ස්ථානයේ අරගෙන තියෙන application එක මොකක්ද කියලා. තුන්වෙනි ස්ථානයේ විදිහට තේරලා තියෙන ඇප්ලිකේෂන් එක තමයි Audio Manager කියන ඇප්ලිකේෂන් එක. ඕගොල්ලෝ ගොඩක් දුරට ඇප්ලිකේෂන් එක දන්නවා. ගොඩක් කඩේ යූස් කරලත් ඇති. නොදුනොත් කමින් වුණත් Play Store එකේ තියෙන තුන්වෙනි ස්ථානයට තේරලා තියෙන ඇප්ලිකේෂන් එක තමයි Audio Manager කියන ඇප්ලිකේෂන් එක. මේක බැලුවල්මට audio වලට සම්බන්ධ ඇප්ලිකේෂන් එකක් වගේ තමයි පේන්නේ. ඒනොට මේක ඇතුලෙන් අපිට photos, videos, file, application මේ වගේ දේවල් අපේ අවශ්‍ය details මේකේ සංගවා තියාගන්න පුළුවන්. MB 33කට වගේ මේ ඇප්ලිකේෂන් එක download කරගන්න පුළුවන් Play Store එකෙන්. link එක පල්ලෙහා description එකේ දාලා දෙනවා. මේ ඇප්ලිකේෂන් එක මිලියන 10ක් මේ වෙනකොට download කරලා තිනවා. 4.4 reviews තියෙනවා. 5,76,166ක් reviews තියෙනවා. ඔයාලන්ට බලා ගන්න පුළුවන් තරමක් දුරට හොඳ ප්‍රතිචාර මේ ඇප්ලිකේෂන් එකේ use කරපු කට්ටිය දාලා තිනවා. ඔයා මේ ඔයාලන්ට බලා ගන්න පුළුවන්. තරු පහම සම්පූර්ණ කරපු කට්ටියක් ඉන්නවා. එහෙන් බැලුවාම යාළුවනේ හොඳ ප්‍රතිචාර මේ ඇප්ලිකේෂන් එකකට තියෙනවා. ගොඩක් කට්ටිය යූස් කරලා ඇති. 아무තෙන් කියන්න දෙයක් නැහැ. මේ ඇප්ලිකේෂන් එක
රිලීස් කරලා තියෙන 2014 ඔක්තෝබර් 19 වෙනිදා. එදා ඉඳන් මේ වෙනතුරු මිලියන 10ක් මේක ඩවුන්ලෝඩ් කරලා තිනවා. 2019 දෙසැම්බර් 13 වෙනිදා මේකේ අවසාන වලට අප්ඩේට් එකක් වෙලා තිනවා. ලාස්ට් අප්ඩේට් එක. ඒක 8.4 කියන version එක තමයි ඒකේ අප්ඩේටින් පස්සේ තියෙන්නේ. හරි යාළුවනේ ඔයගොල්ලෝ නොදැනුවත් කමින් වුණත් Play Store එකේ ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ගත්ත ඔයගොල්ලන්ගේ photos videos hide කරලා තියාගන්න ගත්ත application අතරේ තුන්වෙනි ස්ථානයට තේරිලා තියෙන application එක තමයි Audio Manager. අපි බලමු යාළුවනේ දෙවෙනි ස්ථානයට තේරිලා තියෙන application එක මොකක්ද කියලා. හරි යාළුවනේ hide application වලින් හොඳම application 5න් දෙවෙනි ස්ථානයේ අරගෙන තියෙන application එක තමයි Volt application එක. ඕක ඔයගලන්ට MB 47කින් Play Store එකෙන් download කරගන්න පුළුවන්. ඒකේ link එක පල්ලෙහා description එකේ මම දාලා තියෙනවා. මේ application එක මේ වෙනකොට මිලියන 50ක් විතර මේ application එක download කරලා දෙනවා. reviews විදිහට 1 million reviews තියෙනවා. එතකොට මේ application එකේ විස්තර මේක update කරලා තියෙන්නේ මුල් වලට release කරලා තියෙන්නේ 2011 දෙසැම්බර් 16 වෙනිදා. එදා ඉඳන් මේ වෙනකොට මිලියන 50ක මේක download කරලා තියෙනවා. එතකොට මේක අවසාන වලට 2020 නොවැම්බර් 26 වෙනිදා මේක අවසාන වලට අප්ඩේට් එකක් වෙලා තියෙනවා. එතකොට 6.9.10.8.22 කියන version එක තමයි දැන් run වෙන්නේ. මේක මිලියන 50ක් download කරලා තියෙනවා. ඒ හැදින් බලුවාම මේක reviews වල තරමක් දුරට හොඳ reviews නැහැ. ඒ වුණාට තියෙන download කරලා තියෙන විදියටයි download කරලා තියෙන ප්‍රමාණයටයි මේකේ සමහරක් reviews තියෙනවා හොඳ ඒවා. ඒ ගැන සංසන්දනය කරලා බැලුවට පස්සේ මට තේරුණා මේක දෙවෙනි ස්ථානයේ අරගෙන තියෙන application එක කියලා. ගොඩක් කට්ටිය මේකේ හොඳ ප්‍රතිචාරයක් දක්වලා තියෙනවා. ඔයගොල්ලන් පේනවා ඇති. එතකොට මේක බලනකොට මේක තමයි download කරලා තියෙන ප්‍රමාණයත් එක්ක එතකොට මේකේ තියෙන option එක ගොඩාක් දේවල් එක සංසන්දනය කරලා බලනකොට මේ application එක තමයි Play Store එකේ තියෙන දෙවෙනි ස්ථානයේ අරගෙන තියෙන application එක. අපි ඊළඟට බලමු යාළුවනේ හැමෝම හොයපු හොඳම hide application එක මොකක්ද කියලා. මෙච්චර දවසක් ඔයගොල්ලන්ගේ photos videos හංගලා තියාගන්න නොඑක් application use කරා. ඒත් ඔයගොල්ලෝ දැනගෙන හිටියද මෙතෙක් කල් තියෙන හොඳම hide application එක Play Store එකේ තියෙන හොඳම අංක එකේ hide application එක විදිහට තේරිලා තින්නේ Keepsafe කියන hide application එක. මේකත් මිලියන 50ක් මේ වෙනකොට download කරලා තියෙන 1 million reviews තියෙනවා. කලින් application එකේ 1 million තිබුණා. ඒ වගේම MB 50ක් download කරලා තිබ්බා. මේ මිලියන 50ක් download කරලා තිබ්බා. මේක MB 17කට අපිට download කරගන්න පුළුවන්. ඕගලන්ට මේ application පහෙන්ම use කරලා බලන්න පුළුවන්. මේ පහෙන්ම කට්ටිය ප්‍රතිචාර දක්වලා තියෙන ඉතින් බලාගත්තා කි හොඳ ප්‍රතිචාර ඇවිල්ලා තියෙනවා. තරු ලකුණු පහම සම්පූර්ණ කරපු කට්ටිය ඉන්නවා. මේක මිලියන 50ක් මේ වෙනකොට download කරලා තියෙනවා. මේක විස්තර ටික බැලුවොත් මේක රිලීස් කරලා තියෙන 2011 ජූනි 3 වෙනිදා MB 17කට මේක download කරගන්න පුළුවන්. මිලියන 50ක් මේක download කරලා තියෙනවා මේ වෙනකොට. අවසාන වලට මේකේ 2020 දෙසැම්බර් 16 වෙනිදා අප්ඩේට් එකක් වෙලා තිනවා. එතකොට 10.2.10 කියන version එක තමයි එතකොට run වෙලා තියෙන්නේ. මෙහෙම බැලුවාම ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඔයගොල්ලොත් මේ ටික සංසන්දනය කරලා බලන්න, use කරලා බලන්න මේ application. ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් Play Store එකේ තියෙන hide application වලින් හොඳම application 5 ගැන තමයි අද මම කතා කරේ. මේක ඔයගොල්ලන්ට ගොඩක් උපකාරී වෙයි කියලා හිතනවා. ඔයගොල්ලන්ට හිතනවා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා අනිත් අයට බලන්න share කරන්න. ඒ විතරක් නෙමෙයි නොදන්න දෙයක් තියෙනවා නම් පල්ලෙන් comment කරන්න. තාමත් මාව subscribe කරලා නැත්නම් මේ වගේ අලුත් වීඩියෝ ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න මාව subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න ඕගොල්ලන්ට දැන් පෙන්නනවා ඇති. ඔය කියන විදිහටම කරලා මාව subscribe කරලා තව ඉස්සරහට මේ වගේ අලුත් වීඩියෝ ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න මට උදව් කරන්න. මේ වගේ හොඳ වීඩියෝ කරන්නත් මට උදව් කරන්න. හරි යාළුවනේ අදට මම නවතින්න. හැමෝටම සුබ දවසක්.